අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Mobitel Zoom package එක ගැන. මේ පැකේජ් එකේ විස්තර මොනවද, කොහොමද ඇක්ටිවේට් කරගන්නේ කියන කාරණය මේ වීඩියෝ එකේ අපි කතා කරමු. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඊට කලින් මතක් කරන්න ඕනේ, තවමත් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරන්න, තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ පැකේජ් එකේ මිල වෙන්නේ රුපියල් 222යි. මේ පැකේජ් එක මාසයක කාලයකට වළංගු වෙනවා. මේ පැකේජ් එකෙන් ඔයාලට GB 25ක anytime data, Zoom, MS Teams, Office 365 කියන ඇප් තුනටම ලබා දෙනවා. ඉතින් දැන් අපි බලමු මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්නේ කොහොමද කියලා. මේ පැකේජ් එක ඔයාලට ඇක්ටිවේට් කරගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි රුපියල් 222ක මුදලක රීලෝඩ් එකක් දාන එක. රුපියල් 222ක මුදලක රීලෝඩ් එකක් දාලා ස්වයංක්‍රීයවම මේ පැකේජ් එක සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. අනිත් ක්‍රමය තමයි ඔයාලට කොටුව 170 කොටුව ඩයල් කිරීමෙනුත් මේ පැකේජ් එක සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු කොහොමද කොටුව 170 කොටුව ඩයල් කරලා මේ පැකේජ් එක සක්‍රිය කරගන්නේ කියලා. මුලින්ම ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න. ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන කොටුව 170 කොටුව ඩයල් කරලා ඔයාලත් මොබිල් සිම් එකෙන් කෝල් එකක් ගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී අංක 9 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. මෙතනදී අංක 4 යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා work and learn plans කියලා. අංක 4 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. මෙතනදී අංක 1 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. මෙතනදී ඔයාලට අංක 2 ටයිප් කරලා පැකේජ් එක සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි කොටුව 170 කොටුව ඩයල් කරලා පැකේජ් එක සක්‍රිය කරගන්නේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. ඒ ගැන නොදන්න යාළුවෙක් ඉන්නවනම් එයාලට දැනගන්න ෂෙයා කරන්න. තවම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.